අද මේ සාකච්ඡාවට භාජනය වන මාතෘකාව නම් ඊශ්‍රායලයට අනතුරු ඇඟවීමක් කියන මාතෘකාවයි. දැන් මේ අනතුරු ඇඟවීම කරන්නේ මා විසින් නොවේ. මේ අනතුරු ඇඟවීම කරන්නේ මීට වසර 2500කට පෙර ඉන් පසුව වසර 2000කට පමණ පෙර කතා කළා වූ අනාගත වක්තෘවරුන් සහ දෙවියන් වහන්සේගේ සදාකාලික පුත්‍රයාණන් වන යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කතා කළ වචන වලින් මේ වචන සියල්ලම ලියවී තිබෙන්නේ ශුද්ධ වූ බයිබලයේ. මේ නිසා ප්‍රිය මිතුරු මිතුරියනි, මා දැන් පවසන දේ කෙලින්ම ශුද්ධ වූ බයිබලයෙන් ඔබට ගෙනහැර දැක්වීමටයි මා සූදානම් වන්නේ. එය මා උපදවා මගේ සිතේ තිබෙන්නා වූ යම්කිසි අදහස් ප්‍රකාශ කිරීමක් නොවේ. බලන්න, එක්තරා බයිබල් පදයක මෙන්න මෙහෙම සඳහන් වෙනවා. එය තිබෙන්නේ ශුද්ධ වූ බයිබලයේ පරණ ගිවිසුමේ සෙකරියා පොතේ. දැන් මේ සෙකරියා පොතේ නම් සෙකරියා නැමැති අනාගත වක්තෘතුමාගේ පොතේ 12 වෙනි පරිච්ඡේදයේ. දැන් මෙය කියවූ විට මෙය සැබෑ බව ඔබටත් වැටහෙයි. මේ ඊශ්‍රායෙල් ජාතිය පිළිබඳව සදාකාලික ජීවමාන දෙවියන් වහන්සේ කියූ දෙයක්. සෙකරියා අනාගත වක්තෘතුමාගේ පොතේ 12 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදය. ඒ කාලයේදී මම සියලු ජනයන්ට යෙරුසලම බර වූ ගලක් කරන්නෙමි. දැන් බලන්න ප්‍රිය මිතුරු මිතුරියනි, වසර 2500ක් පමණ ඊටාම දුර්වල වූ අඩියකට වැටී සිටියා වූ ඊශ්‍රායෙල් ජනතාව යලි පලස්තීන දේශයට රැස් වී 1948 යලිත් ස්වාධීන ජාතියක් හැටියට නිදහස ලබා ගත්තා. එතෙන් පටන් අද දවස දක්වා මේ පසුගිය දශක කිහිපය තුල ඊශ්‍රායලය මොනතරම් ප්‍රගතියක් ලබා තිබෙනවාද? ඒ ප්‍රගතිය ගැන දැන් මම විස්තර කරන්නට යන්නේ නැහැ. එය අපගේ අස්පන අපිට පෙනෙනවා. අපි සාධාරණව හිතමු මොනතරම් තාක්ෂණික දියුණුවක් ඔවුන් ලබා තිබෙනවද කියලා. ලෝකයේ සෙසු රටවලට ඊට වඩා බොහොමයක්ම පහසුකම් තිබුණා, අවස්ථාවන් තිබුණා. එහෙත් ඔවුන් කිසි කෙනෙකුට ළඟා වෙන්න බැරි ආකාරයේ තාක්ෂණික ඉදිරි ගමනක් ඔවුන් ගොස් තිබෙනවා, අත්පත් කරගෙන තිබෙනවා. එය රහසක් නොවේ. මෙහි යම් විශේෂත්වයක් තිබෙන බව අපි ජාතිවාදී අදහස් වලින් මිදිලා කල්පනා කරුවොත් හොඳයි කියලා මම හිතනවා. ඔබ සමහර දෙනෙක් ස්වභාවයෙන්ම ඊශ්‍රායලය ගැන අකමැතිව සිටි. තවත් සමහර දෙනෙක් ඊශ්‍රායලය ගැන සුභවාදීව කල්පනා කරයි. ඒ කෙසේ වුණත් ඒ දෙකෙන් මොන පැත්තක ඔබ හිටියත් මේ සත්‍යය අපට අහක දාන්න බැරි එකක්. මේ විශේෂත්වය. ඒ වගේම මේ සෙකරියා අනාගත වක්තෘතුමාගේ පොතේ 12 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදේ ලියා තිබුණු යෙරුසලම බර වූ ගලක් බවට පත් වෙනවයි කියන එක ඒ කාලයේදී කියලා කිව්වේ. මීට වසර 2400කට පමණ පෙර මේක කියලා තියෙනවා. දැන් ඒ කියපු කාලය ඇවිල්ලා තියෙනවා. බලන්න මේ ඊටා කුඩා භූමි භාගය ශ්‍රී ලංකාව කියන අපගේ රටටත් වඩා කුඩා භූමි භාගයක්. එය අද ලෝකයේ
දැඩි අවධානයට ලක් වෙලා තිබෙන හැටි බලන්න. අද ප්‍රවෘත්ති මාධ්‍යය පිරලා තිබෙන්නේ මොනවා වලින්ද? මේ ඊශ්‍රායල් සහ තවත් විවිධ ජාතීන් අතර තිබෙන ගැටුම් පිළිබඳවත් මේ විවිධ මතවාද මේ ඊශ්‍රායලයේ සම්බන්ධව. බලන්න අද ලෝකයේ කොපමණ රටවල ඊශ්‍රායල්ට එරෙහිව යම් උද්ඝෝෂණ පැවැත්වෙනවද කියලා. දැන් මේ දේවල් මෙවැනි අවධානයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් සියලු රටවල හැම නායකයන්ටම තීරණයක් ගන්න වෙලා තියෙනවා. මේ පැත්තට හෝ ඒ පැත්තට. ඒ අතින් බලනකොට යෙරුසලම බර වූ ගලක් බවට දැන් පත් වෙලා තියෙනවා. ඉතින් මෙම ඊශ්‍රායල් දේශය පිළිබඳව මොනවද තියෙන අනතුරු වැඟවීම් බයිබලයේ? යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මීට වසර 2000කට පෙර මෙන්න මේ වගේ දෙයක් කියලා තියෙනවා. මේ ඊශ්‍රායලයේ යෙරුසලම් නගරයේ ඒ නගරය මැද තිබෙන දේව මාලිගාව කියලා ගොඩනැගිල්ලක් තිබුණා. එහි එක තාප්පයක් තාමත් තියෙනවා ඉතුරු වෙලා. ඒ ගොඩනැගිල්ල තුල ඉඳලා එළියට ඇවිල්ලා ඒ ගොඩනැගිල්ල පෙනෙන තෙක් මානයේ ඉඳගෙන මෙන්න මේ වගේ අනතුරු වැංගවීම් ටිකක් කරලා තියෙනවා. මම කියවන්නේ මතෙව් පොතේ, ඒ කියන්නේ යේසුස් වහන්සේගේ ජීවිත කතාව ලියවී තිබෙන සුද්ධ වූ මතෙව් තුමා විසින් ලියනු ලැබුවා වූ සුභාරංචි පොත. එහි 24 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි පදයේ ඉඳලා එබැවින් අනාගත වක්තෘ වූ දානියෙල් විසින් කියන ලද පාලු කරන පිළිකුල ශුද්ධ ස්ථානයෙහි තිබෙනවා. නුඹලා යම් කලෙක දක්නහුද කියවන්නා තේරුම් ගනීවා. එකල යුදයේ සිටින්නෝ කඳුවලට පලා යත්වා. මෙන්න අනතුරු වැඟවීමක්. ඔය යුදයේ කියලා කියන්නේ මේ ඊශ්‍රායල් දේශයේ දකුණු දිග්භාගය. තවත් මෙන්න මෙහෙම කියනවා. ගේ උඩ සිටින්නා තමාගේ ගෙයි තිබෙන දේ ගන්ට නොබසීවා. කෙතෙහි සිටින්නාද තමාගේ වස්ත්‍රය ගන්ට ආපසු හැරී නොඒවා. නමුත් ඒ දවස්වල ගර්භණීන්ටත් කිරි දෙන ස්ත්‍රීන්ටත් දුක් වේ. නුඹලාගේ පලා යාම ශීත කාලයේවත් සබත් දවසකවත් නොවන ලෙස යාඥා කරපල්ලා. මක්නිසාද ලෝකයේ පටන් ගැන්මී සිට මේ දක්වා නූනා වූ මතු කොයි කලකවත් නොවන්නා වූ මහත් පීඩාවක් ඒ කාලයේ හිවන්නේය. දැන් ප්‍රිය මිතුර මිතුරියනි, වර්තමානයේ පවතින මේ ඊශ්‍රායල් ජාතියේ තිබෙන මේ ප්‍රමුඛ ලක්ෂණ ওই විදිහට තිබුණට එතනින් ඔබට එක්තරා දවසක් පැමිණෙන බව මේ සුද්ධ ලියවිල්ලේ සඳහන් වෙනවා. ඊශ්‍රායලය ඉතා බරපතල අකරතැබ්බයකට මුහුණ පාන අවස්ථාවක්. දැන් මෙය සිදුවෙන කාල වකවානු පිළිබඳව විග්‍රහ කරන්නට මම මේ කෙටි පණිවිඩය තුල අදහස් කරන්නේ නැහැ. නමුත් මම ඔබගේ සිත තුළ ක්‍රියා කරන මේ ඊශ්‍රායල් පක්ෂවාදී අදහස් වලට සමබරතාවයක් ලබා දීමට උත්සාහයක යෙදෙන්නේ. දැන් යේසුස් වහන්සේ ඊශ්‍රායල් ජාතිකයෙක් ලෙසයි පොළොවේ සිටියේ. යුදෙව් ජාතිකයෙක් ලෙස භූමික පියෙක් උන්වහන්සේට සිටියේ නැති නමුත් උන්වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයාණන් කන්‍යාවක වන මරියා තුල පිළිසිඳ ගනු ලැබ අපගේ පාප උදෙසා වන්දි මිලයක් ගෙවන්නට තමයි උන්වහන්සේ පැමිණුණේ. පාප බීජය උන්වහන්සේ තුල තිබුණේ නැහැ. දැන් මේ නිසා යේසුස් වහන්සේ අදහන්නන්ගේ සිත්වල යම් ආකාරයක ලැබියාවක්, සමහර විට ඇල්මක් හෝ භක්තියක් කියලා කියන්නත් පුළුවන් ඊශ්‍රායල් ජාතිය කෙරෙහි තිබෙනවා. ඉතින් ඒ වරදක් නොවේ. නමුත් අපි
දේව වචනය දෙස හොඳින් විමසා බලා සමබරව කරුණු කාරණා දැනගන්නට ඕනේ. යේසුස් වහන්සේව කුරුසිය පිටට දමා කුරුසිය ඇනගසනු ලබන්නට මුල් වුණේ ඊශ්‍රායෙල් ජාතිය. නමුත් ඒ හරහා යේසුස් වහන්සේ අදහන්නා වූ අයට පාප කමාව ලැබෙන මාර්ගයක් දෙවියන් වහන්සේ ලබා දී තිබෙනවා. මේක හරි පුදුම කතාවක්, අභිරහසක්. එයත් දැනට අපි විස්තර කරන්නට යන්නේ නැහැ. නමුත් මා ඔබට පෙන්නුවේ, කියවලා පෙන්නුවේ යේසුස් වහන්සේ කියපු දේ. උන්වහන්සේ අනතුරු වඟවනවා. යුදේ සිටින අයට කඳුවලට පලා යන්න, කවදාවත් මෙතෙක් නොවුණා වූ ආකාරයේ විනාශයක් සිදුවෙන්ට යනවායි කියලා. ඉතින් මේ දේවල් අපි යන්තම් උඩින් පල්ලෙන් කියවලා දැනගෙන බයිබලයේ තිබෙන පදයක් මෙතනින් පදයක් අතනින් කියවලා තේරුම් ගන්නට උත්සාහ කරන එක අනුතුරුදායක බව ඇත්තයි. නමුත් ඔබගේ කුතුහලය මට අවුස්සන්න පුළුවන් නම් මේ කාරණය තව ටිකක් සොයා බලන්න. බයිබලය කියවන්න. එය තමයි මගේ අරමුණ. සෙකරියා අනාගත වක්තෘතුමාගේ පොතේ මෙන්න මේ විදිහට සඳහන් කරලා තිබෙනවා 14 වෙනි පරිච්ඡේදයේ. බලව ස්වාමින් වහන්සේගේ දවසක් පැමිණෙන්නේය. ඒ කියන්නේ දෙවියන් වහන්සේගේ දවසක් පැමිණෙන්නේය. එකල නුඹේ කොල්ලය නුඹ තුල බෙදනු ලැබේ. එසේය මම යෙරුසලමට විරුද්ධව සියලු ජාතීන් යුද්ධයට රැස් කරන්නෙමි. අපි පසුගිය වීඩියෝවෙන් කතා කෙරුවා ලෝකයේ තිබෙන ප්‍රධාන රටක් වන උතුරු පැත්තෙන් තිබෙන රුසියාව විය හැකි. ඒ වගේම ඔහු සමග මිත්‍ර හමුදා ලෙස සිටින්නා වූ ඉරානය සහ තවත් රාජ්‍යවල් කිහිපයක් අපි ඊශ්‍රායලට විරුද්ධව පැමිණෙන හැටි සහ ඔවුන් යුද්ධයෙන් පරාජය වන හැටි අනාගත වාක්‍යයේ ලියා තිබෙන හැටි අපි සලකලා බැලුවා. නමුත් දැන් තිබෙන තත්ත්වය බලන්නකෝ. අපි විශ්වාස කරනවා මේ අනාගත වාක්‍යයේ කාලයක් තිස්සේ ඉගෙනගත්තු අය හැටියට එදා අපි කතා කළ සිද්ධියට පසුව තමයි මෙන්න මේ සිද්ධිය එන්නේ කියලා. මොකක්ද? සියලුම ජාතීන් යුද්ධයට රැස් වෙනවා ඊශ්‍රායලට විරුද්ධව. ඒක හරි අමුතු මාදිලියේ කතාවක්. කොහොමද සියලුම ජාතීන් රැස් වෙන්නේ කියලා අපි හිතයි. නමුත් එම අනාගත වාක්‍යයත් අනිවාර්යෙන්ම ඉටු වෙනවා. නුවරද අසුවී ගෙවල් කොල්ල කනු ලබන්නේය. ස්ත්‍රීහු බලහත්කාර කරනු ලබන්නෝය. නුවරුන්ගෙන් දෙකෙන් කොටසක් වාලට යනවා ඇත. සෙනගකින් ඉතිරි කොටස නුවරින් සිඳ දමනු නොලැබේ. මේ අනාගතයට වෙන්න තිබෙන දේවල්. ඊළඟට හරිම ප්‍රබල අනාගත වාක්‍යයක් තිබෙනවා. ඊළඟ පදය, 3 වෙනි පදය. තවද දෙවියන් වහන්සේ එනම් ස්වාමින් වහන්සේ පිටත් වී උන්වහන්සේ යුද්ධ කළ සටනේ දවසේදී මෙන් ඒ ජාතීන්ට විරුද්ධව යුද්ධ කරනවා ඇත. ඒ කාලයේදී උන්වහන්සේගේ පාද යෙරුසලමට ඉදිරි පිටින් නැගෙනහිරට තිබෙන ඔලීව කන්ද පිට සිටිනවා ඇත. එවිට ඔලීව කන්ද නැගෙනහිර දෙසටත් බස්නාහිර දෙසටත් මැදින් පැලී ඊතා මහත් මිටියාවතක් වන්නේය. කන්දෙන් භාගයක් උතුරු දෙසටත් අනිත් භාගයේ දකුණු දෙසටත් අහක්ව යනවා ඇත. දැන් මෙවැනි වචන ඔබට පෙනෙනවා ඊතා නිශ්චිත අනාගත වාක්‍යය. අඩමානයට කියන මෙවැනි දෙයක් වගේ වචන නෙමෙයි. යන්තම් පෙනෙන දෙයක් විදිහට නෙමෙයි. සැබෑ අනාගත වාක්‍ය බයිබලයේ ලියා තිබෙනවා බොහොම නිශ්චිතව. මේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ දෙවැනි පැමිණීම පිළිබඳවයි මේ සඳහන් වන්නේ. එහි තිබෙනවා උන්වහන්සේගේ පාද
ඔලීව කන්ද මත පිහිටනවායි කියලා. ඒ කන්ද දෙකට පැලෙන බව ප්‍රකාශ කරනවා. ඉතින් අර ඊශ්‍රායලයේ ඉතා මහත් අකරතැබ්බයකට පත්වුණු වෙලාවේ සිදුවෙන දේ. ඒ වගේම දැන් මේ පරිච්ඡේද කියවනකොට මම ඔබට තව එක අපිට ටිකක් හිතටත් බය හිතෙන විදිහේ වාක්‍යයක් කියවලා අදට අවසන් කරන්නටයි යන්නේ. ඔබ දන්නවා මේ න්‍යෂ්ටික යුද්ධය පිළිබඳව අහලා තියෙනවා. හරි භයානකයි මේ න්‍යෂ්ටික අවි ආයුධ. දැන් ඉරානය විසින් න්‍යෂ්ටික අවි ආයුධ නිපදවීම කරන්නට ඉඩ නොදෙන පිණිසයි මේ වර්තමාන මේ යුද්ධය පවතින්නේ. නමුත් බලන්න මේ මං අද කියවුවා වූ අර අවසාන යුද්ධ දවසේදී මෙන්න මෙහෙම දෙයක් වෙනවලු. මේ බයිබලයේ මේක ලියලා තියෙනවා. දැන් මම මේ කියන දෙයක් නොවේ. ඒ නිසා මා සමග අමනාප වන්නට එපා. මේ අදහසට යම් විරුද්ධතාවයක් දක්වන අය. යෙරුසලමට විරුද්ධව යුද්ධයට ආවා වූ සියලුම ජනයන්ට දෙවියන් වහන්සේ පමුණුවන්නා වූ පීඩාව මේය. ඔවුන් හිටගෙන සිටිද්දීම ඔවුන්ගේ මාංශය ක්ෂය වන්නේය. ඔවුන්ගේ ඇස් ඒවායේ සිදුරුවලම ක්ෂය වන්නේය. ඔවුන්ගේ දිවද ඔවුන්ගේ කටේම ක්ෂය වන්නේය. තව විස්තර ගොඩක් තියෙනවා. මෙවැනි පද මම ගෙනහැර දක්වන්නේ ඇයි? මෙය න්‍යෂ්ටික සහ රසායනික අවිභාවිතයේ ප්‍රතිඵලයක්. මේ අනාගත වක්තෘතුමා අවුරුදු 2400කට පෙර ඔහු ලියන විට මේ විදිහට තමයි මේක ලිව්වේ. මෙය නිසැකින්ම න්‍යෂ්ටික සහ රසායනික අවිභාවිතයේ ප්‍රතිඵලය තමයි මේක. බොහෝ භයානක දේවල් අනාගතයට තිබෙන බව ශුද්ධ බයිබලයේ සඳහන් වෙනවා. මේවා ගැන දීර්ඝ ලෙස අධ්‍යයනයක යෙදෙන්න මා ඔබට ආරාධනා කරනවා. ඔබ කළ යුතු එක දෙයක් මම යෝජනා කරන්නම්. ශුද්ධ වූ බයිබලයක් සොයාගන්න. එහි එය හැදී තිබෙන්නේ පොත් 66කින්. එහි අවසානයේම තිබෙන පොත් වෙලුම තමයි එලිදරව් පොත. එය හෙළිදරව් කිරීමක් කරනවා අනාගතය පිළිබඳව. එහි පරිච්ඡේද 22ක් තියෙනවා. මම ඔබෙන් ඉල්ලා සිටිනවා 6 වෙනි පරිච්ඡේදයේ ඉඳලා කියවන්න පටන් ගන්න. ඉක්මනින් කරුණු ටිකක් දැනගන්න. ඔබට පෙනෙයි මේ වර්තමාන ලෝකයට අනාගතයේදී මූණ පාන්න තිබෙන ත්‍රාසජනක තත්වය පිළිබඳ. ඊටාම කනගාටු දායක තත්වය පිළිබඳ. අප කැමති වුණත් නැතත් මේ ලෝකය ගමන් කරන්නේ ඒ දෙසට තමයි. මොනතරම් පීඩාකාරී ව්‍යසනකාරී තත්වයන් වලට මේ ලෝක ජනතාවට මුහුණ දෙන්න වෙයිද කියන එක අපිට හිතා ගන්න පුළුවන් ඒ කොටස කියවනකොට. කරුණාකරය කියවන්න. එතකොට ශුද්ධ වූ බයිබලයේ මේ දේවල් ලියා තිබෙන බව දැනගන්න. ඒ මගින් ඔබගේ සිතට විවිධ ප්‍රශ්න මතුවෙන්න පුළුවන්. සමහර විට මේ ප්‍රශ්න ඔබට අපගේ මෙම වීඩියෝවේ තිබෙන්නා වූ අර ඔබගේ අදහස් දක්වන කමෙන්ට්ස් දක්වන කොටසේ ඔබ මේ ප්‍රශ්න ඉදිරිපත් කෙරුවොත් ඇතැම් විට අපිට ඒකට පිළිතුරක් අප දන්නා හැටියට සපයන්නත් පුළුවන්. දැන් මා කරන්නේත් මේ බයිබලයේ තිබෙන්නා වූ මේ කොටස් කියවමින් අධ්‍යයනය කරමින් අනාගතය පිළිබඳව යම් අවබෝධයක් ඇතිව සිටීමට උත්සාහ කිරීමයි. හොඳයි, අවසාන වශයෙන් මා ඔබට පවසන්නේ මේ සියලු දේවල් මෙහෙම වෙන්න තිබියදී ඔබ කළ යුතු දේ මා කෙටියෙන් කියන්නම්. දෙවියන් වහන්සේගේ පුත්‍ර වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේව අදහන්න. උන්වහන්සේ කුරුසියක් මත මැරුණු බව අපි කවුරුත් අහලා තියෙනවා. නමුත් මැරුණ පමණක් නෙවෙයි, මලවුන්ගෙන් නැවත නැගිටුණා. උන්වහන්සේ ජීවමානයි. උන්වහන්සේ ස්වර්ගයට නැගී ගිය නමුත් උන්වහන්සේගේ ආත්මයාණන් මගින් උන්වහන්සේ අදත් මේ ලෝකේ වැඩ වාසය කරනවා. උන්වහන්සේව ඔබගේ හදවතට පිළිගන්න, උන්වහන්සේට ඔබගේ ජීවිතය බාර දෙන්න, එමගින් දෙවියන් වහන්සේ සමග සමගි වෙන්න, සමාදානයක් ඇති කරගන්න, යම් සම්බන්ධතාවයක් ඇති කරගන්න ඔබටත් පුළුවන් වෙනවා. මාත් කලේ ඒ දේම තමයි. එසේනම් මිතුරු මිතුරියනි, අදට
මෙපමණයි.